Hello friends, welcome to my channel. Have you ever heard these things before? ඔයාලා මීට කලින් මෙන්න මේ දේවල් අහලා තියෙනවද බලන්න. මේවා මට අnder දෙමළ. මට තරු පෙනුණා. මගේ දේවල් වලට ඇඟිලි ගහන්න එන්න එපා. ඒකෙන් ඔයාලට වැඩක් නෑනේ. බම්බුව. ඒක පට්ටපල් බොරුවක්. මිනිහට බහගිට වෙවි. මිනිහට බඹර පදම්. මොර සූරණ වැස්ස. මෙන්න මෙවැනි අදහස් ඉංග්‍රීසි භාෂාවෙන් අපි කොහොමද කියන්නේ? මෙන්න මේක තමයි අපේ අද දවසේ පාඩම. මේ උගන්වන දේවල් වලින් බහුතරයක් මේ පාසල් පොත්පත්වල සඳහන් වෙන්නේ නැහැ. නමුත් අපි අතිශයින්ම ප්‍රායෝගිකව භාෂාව භාවිත කරනකොට ඕනෑම භාෂාවකදී මෙම ගැමි ව්‍යවහාරයන් අනිවාර්යයෙන්ම යෙදෙනවා. මෙම ගැමි ව්‍යවහාරයන් සහ ඊට සමාන ඉංග්‍රීසි යෙදුම් තමයි අපි මේ පාඩමෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. කෙනෙකුට කියන්න පුළුවන් මේවා භාෂාවේ අත්‍යවශ්‍ය දේවල් නොවේනි කියලා. නමුත් හොඳින් මතක තියාගෙන ඉන්න ඕනෑම භාෂාවක මේවා හොඳයි මේවා නරකයි කියලා අපි බෙදා වෙන් කරලා ඉගෙන ගන්න ගියොත් එහෙම මේ භාෂාව සම්පූර්ණයෙන් හොඳින් ඉගෙන ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි සියලු දෙනාම කරන්න ඕනේ මේ භාෂාවේ තියෙන ව්‍යවහාරයන් මේ ව්‍යවහාරික යෙදුම් ටික කොහොම හරි ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න ඕනේ. හේතුව අපි භාවිතා නොකලට තවත් කෙනෙක් මේවා භාවිතා කරන්න පුළුවන් අපිත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්නේ. එතකොට අපිට මුකුත් තේරෙන්නේ නැහැ. එතකොට මේවා අපිට අnder දෙමළ වගේ තියෙයි. එහෙම නේද? හොඳයි. අපි අන්න ඒ ප්‍රකාශනයෙන්ම වැඩේ පටන් ගමු. මේවා මට අnder දෙමළ. නොතේරෙන බස්. යමක් තේරෙන්නේ නැති වෙනකොට අපි කියනවා මේවා මට අnder දෙමළ. මේකට සුද්දා කියන්නේ මෙන්න මෙහිමයි. අපි සිංහලෙන් එහෙම කියනවා සුද්දා කියනවා මෙහෙම. This is Greek to me. This is Greek to me. මම මේ කියන දේවල් තිරේ දිස් වෙනවා. ඕගොල්ලෝ කරන්න ඕනේ මේවා හොඳින් වෙනම ලියාගෙන හෝ නැවත නැවත සමන් දීමෙන් පුරුදු පුහුණු වීම කරලා මතක තියාගන්න එක. අවශ්‍ය මොහොතේදී භාවිත කරන්න හැකියාව තබා ගන්න ඕනේ. මට තරු පේනුණා. ඔය ඉඳලාම අපිට පේනවනේ. කොහොමද අපි ඒක කියන්නේ? I saw stars. I saw stars. ඒ වෙලාවේ මට තරු පේනුණා. At that time I saw stars. I saw stars. මට තරු පේනුණා. විකාර nonsense. විකාර nonsense. ඔයා ඔය කියන්නේ ඇත්තමද? ඔයා ඔය කියන්නේ ඇත්තමද? මේ අදහස ප්‍රකාශ කරන්න ඉංග්‍රීසියෙන් භාවිත කරන්නේ are you serious? Are you serious? ඔයා ඔය කියන්නේ ඇත්තමද? මෙන්න මේක තමයි අපේ සාමාන්‍ය භාවිතයේ ශිරාවට ශිරාවා කියලා අපේ සමාජයේ ව්‍යවහාරයක් තියෙනවා. ඔය කියන්නේ ඇත්තමද කියන අදහසින් ශිරාදවා කොහොමහනවනේ මෙන්න මේ වචනේ හැදුනේ මේ කියන ප්‍රකාශනය. ඒ නිසා are you serious? මොර සූරණ වැස්ස. It rains cats and dogs. දැන් අපි ධාරානිපාත වර්ෂාව. මේ වෙලාවේදී අපි කියන්නේ මොර සූරණ වැස්ස කියනවා. Now just imagine that it's raining heavily. It's thundering, lightning and happening everything. So we say මොර සූරණ වැස්ස. It's raining cats and dogs. අපි කියනවා මොර සූරණ වැස්ස කියනවා. සුද්දා කියනවා it's raining cats and dogs. බැලු බැලමට පේන්නේ මොකද? බල්ල බලල්ලු වහිනවා කියනවා. රාස එළිය වුණා. අපි කියන්නේ බලලා මල්ලෙන් එළියට පැන්නා. The cat is out of the bag. The cat is out of the bag. මේවා එක පැත්තකින් idiomatic expressions වෙන්න පුළුවන්. ඒ කියන්නේ සාම්ප්‍රදායික ඉඟි වැකි වලින් උපුටාගත්ත කොටසුත් වෙනවා. ඌ ලෝකේ කහපු එකේ. අපි සමහර පුද්ගලයෝ ගැන කියන්නේ when somebody is very notorious we say ඌ ලෝකේ කහපු එකේ. He is a first class crew. So this is how Sudha says. මෙහෙමයි සුද්දා කියන්නේ. He is a first class crew. He is a first class crew. ඌ ලෝකේ කහපු එකේ. He can't put two and two together. එයා 6 4 දන්නේ නේ. ඔය පොඩි එකෙක් දඟ වැඩක් නරක වැඩක් කරපුවාම කවුරු හරි යාට බලිනෝ නම් දඬුවම් කරන්න හදනවා නම් අපි කියනවා උඩ ගහන්න එපා වඩින්න එපා. එයා 6 4 දන්නේ නැතිරි එක නැත්තම් නොතේරෙන එක. කොහොම කියන්නේ? අපි කියන්නේ ව්‍යවහාරයේදී භාවිත වෙන මේ යෙදුම. සුද්දා කියන්නේ. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියන්නේ he can't put two and two together. He can't put two and two together.
2යි 2යි එකට දාගන්න දන්නේ. ඒ කියන්නේ 2යි 2 එකතු කරගන්න බෑ. මෙවැනි පොඩි ගණනක්වත් හදාගන්න බැරි පොඩි උන්ටනේ. එහෙනම් සුද්දගේ කතාව ඒකයි අපේ කතාව ඊට වඩා ලොකු ගැඹුරක් තියෙනවා. ටිකක් කියන්න මේ කතාව මොකක්ද කියලා. 6 4 දාන්නේ. මොකද්ද මේ 6? දිව්‍ය ලෝක 6. 4 මොකක්ද? සතර අපාය. දිව්‍ය ලෝකේ යන්න නම් කුසල් කරන්න ඕනේ. අපාය යන්නේ අකුසල් කරපුවාම. මේක ඉතා කිටියෙන් කිව්වොත් එහෙනම් කුසල් කියන්නේ මොනවද? හොඳ. අකුසල් කියන්නේ නරක. එතකොට හොඳ නරක දන්නේ මේ සිංහල කියමන ඉතාම ගැඹුරුයි. ඉතාම අර්ථාන්විතයි. එහෙමනම් මේ අපි මව් භාෂාවේ යෙදෙන ඇතැම් ප්‍රකාශන සුද්දගෙන් කොච්චර කිව්වත් ඒ ගතිය ගන්න බෑ. ඒකත් මතක තියාගන්න. ඔහු නිර්භීත පුච්චලිය. ඌ බය නැති එකෙක්. He's a lion-hearted fellow. He's a lion-hearted fellow. ඌ බයගුල්ලෙක්. ඌ බයගුල්ලෙක්. He's a chicken-hearted fellow. He's a chicken-hearted fellow. කුකුල් හදවතක් තියෙන මිනිහෙක්. නෑ, ඒ කියන්නේ බයගුල්ලෙක්. එහෙනම් ඉංග්‍රීසියේදී මේක භාවිත කරන්නේ මේ කුකුල් හදවතක් තියෙන කෙනෙක් කියලා කියනවා නෙවෙයි. මේ කියන්නේ එයා බයගුල්ලෙක් කියන්නේ බයගුල්ලට කියන්නේ අපි කවර්ඩ් කියලා. එහෙනම් බයගුල්ලා වෙනුවට ඒ වචනේ වෙනුවට භාවිත කරන ඉඩියමැටික් එක්ස්ප්‍රෙෂන් එකක්. fellow ආදිය. He's a chicken-hearted fellow. So I'm coming back again with an interesting lesson. Till then, goodbye.